අයිබෝන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා බ්‍රයිට් පෙන් YouTube නාලිකාවත් එක්ක එකතු වෙන මගේ යාළුවෝ සියලු දෙනාම ඔන්න මාස කීපයකට පස්සේ මම නැවත ආවා ඔයාලා ගාවට මගේ පෞද්ගලික හේතුන් කීපයක් මත මම පහුගිය කාලේ වීඩියෝස් ගේන්න බැරි වුණා. නමුත් මගේ channel එකත් එක්ක මේ වෙනකන් රැඳිලා හිටපු ඉන්න සියලු දෙනාට මම ඉතාමත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම දැනට 20000කට ආසන්න ස්ත්‍රී සමාජිකයන් ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ඔයාලා මගේ වීඩියෝ බලන්න දැනුම ලබා ගන්න, ඒ වගේම තව කෙනෙකුට දැනුම ලබා ගන්න ෂෙයා කරන්න. මේ වීඩියෝ ෂෙයා කරන සියලුම දෙනාටත් මම ස්තුතිවන්ත වෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ ඇයි මම මේ channel එක ආරම්භ කළේ, මොකද්ද මේකෙන් ඔයාලට ලැබෙන වරප්‍රසාද කියලා. ඉතින් මුලින්ම කියන්නම් මේ channel එක ආරම්භ කරේ කොරෝනා කාලයේදී මගේ යාළුවෙක්ගෙන් දවසක් කෝල් එකක් ආවා මට. එයාගේ ගෙදර බල්බයක් වැඩ කරන්න ඒක හදලා දෙන්න එන්න පුළුවන්ද කියලා. ඉතින් යාළුවනේ මම කියන්න ඕනේ මම දැන් වයරින් ශාස්ත්‍රයෙන් ඉවත් වෙලා අවුරුදු 10කට වැඩි. ගොඩක් අය මගේ වීඩියෝස් බලලා කමෙන්ට්ස් කරනවා සර් ඔයාට මේ වැඩේ අරන් කරන්න පුළුවන්ද, කොහොම මුදලක් අය කරනවාද කියලා. ඇත්තටම මම එහෙම වයරින් වැඩ ලබා ගැනීමේ අදහසින් නෙමෙයි මේ channel එක ආරම්භ කළේ. මම වයරින් වැඩ කරන්නේ නැහැ. ඔයාලට දැනුම නැති අයට දැනුම ලබා දෙන්න සහ ගෙදර වයරින් වැඩ කටයුතු කරද්දී ටෙක්නීෂියන් කෙනෙක් ගෙනලා Tamanට ඕන විදිහට අවශ්‍ය වැඩ කටයුතු ක්‍රමානුකූලව හදාගෙන කරගෙන යන්න තමයි කියලා දෙන්නේ මේකේ. ඉතින් දැනුම තියෙන අය ලොකු දැනුමක් ගන්න මෙතෙන්ට එන්න අවශ්‍ය නැහැ. ඒ වගේම මගේ දැනුම උරගා බලන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. ඉතින් ඔයාලට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එකේ යටින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මම වැරදි දෙයක් කරලා තියෙනවා නම් කියලා තියෙනවා නම් ඒක නිවැරදි කරන්නත් ඔයාලට අයිතිය තියෙනවා. සමහර විට මට වැරදෙනවා වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට කියන්නම් මම වයරින් ස්ලැබ් එකකට බට දාන විදිය ගැන කිව්වා. එතනදී මම ස්ලැබ් එක ගැන නෙවෙයි කතා කරේ ශක්තිමත්භාවය හෝ ඒක ඉංජිනේරුවොත් එක තීරණය කරලා කතා කරලා ඔයාලා අවශ්‍ය විදිහට කරන්න. එතන මම බට එලීමේ මේ නැත්නම් වයරින් කිරීමේ පහසුව ගැන විතරයි කිව්වේ. ඉතින් නෙට් එකට උඩින් බට එලනවා නම් වඩාත් ආරක්ෂාකාරී සහ ශක්තිව රඳා පවතිනවා. ඒක ඔයාට සුදුසු විදිහට කරන්න. මම ඒක එහෙමම කරන්න කියලා කිව්වේ නෑ. මම එතනදී මට මතක හැටියට මම කියලා තියෙන්නේ මෙන්න මේ විදිහ කරොත් වයරින් එකට පහසුයි කියලා. ඉතින් ඒ ගැනත් අවධානය යොමු කරගන්න. ඔය නිවසක් හදනකොට ඒ ඉංජිනේරුවෝ නැත්නම් ඒසන් බාස්ලා කියන විදිහට එයාලගේ දැනුම අනුව ඒ වැඩ කටයුතු කරගන්න. ඒ වගේම තමයි මේ channel එකට ඇවිල්ලා මම හිතන්නේ 20000කට විතර ස්ථිර සමාජිකයන් පිරිසක් හිටියත් දෙන්නෙක් හෝ තුන් දෙනෙක් විතර මට බැනලා කමෙන්ට් දාලා තිබ්බා. පරුස වචනෙන්. ඉතින් මම ඒවට සැලෙන්නේ නැහැ, බයත් නැහැ. නමුත් මම ඒ කමෙන්ට්ස් ඩිලීට් කරලා තියෙනවා. ඒකට හේතුව තමයි පොඩි දරුවෝ පවා මේ channel එකට ඇවිල්ලා වීඩියෝස් බලනවා. ඉතින් එහෙම අයගේ මානසික මට්ටම් අපිට හිතා ගන්න බෑ කොයි වගේද කියලා. ඉතින් හොරුන්ට, බොරුකාරයින්ට, වංචාකාරයින්ට සමහරට රිදෙනවා වෙන්න පුළුවන්. මොකද මම මෙතනදී නිවැරදි දැනුමක් ලබා දෙනවා. නමුත් කියන්න ඕනේ මම දැන් වයරින් ශාස්ත්‍රයෙන් ඉවත් වෙලා ගොඩක් කාලයක් වෙනවා. ඉතින් මගේ මේ නැති වෙලා යන දැනුම ඔයාලට නොමිලේ ලබා දෙන්න තමයි මම ආරම්භ කළේ. ඉතින් මම අර කලින් කිව්වා වගේ මගේ යාළුවා කතා කරලා කිව්වට පස්සේ මම කිව්වා මට එන්න විදිහක් නැහැ. මම ඔයාට ෆෝන් එකෙන් උපදෙස් දෙන්න මේ විදිහට කරගන්න කියලා. නමුත් එයා කිව්වා එයාට එහෙම කරගන්න බෑ කියලා. ඉතින් මට හිතුණා යාළුවනේ මේ වගේ අපේ රටේ ගොඩක් අයට ගැටලු තියෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ ගැටලු තියෙන අයට ඒ ගැටලු निराකරණය කරගන්න තමයි මම මේ channel එක ආරම්භ කරේ. ඒතකොට මේ වීඩියෝ එකක් බලලා මොන හරි දෝෂයක් निराකරණය කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය දැනුම අරන් තියෙන බව මට පේනවා. පිට රටවල් කීපයකම අය මට කතා කරලා තියෙනවා. එයාලා දැනුම ගන්නවා කියලා. සමහර වෘත්තීය පුහුණු මධ්‍යස්ථාන වලට ගිහින් ගන්න බැරි වෙච්ච දැනුමත් එයාලා මේ channel එක ඔස්සේ අරන් තියෙනවා. ඉතින් වයරින් සම්බන්ධව එච්චරයි. ඒ වගේම මම ඔයාලට පේනවා මේ තියෙන වැනිලා මගේ වගාව. මම මේ වැනිලා වගාවක් ගැනත් වීඩියෝස් කීපයක් ගෙනාවා. ඒවත් බලලා ඒ වගේනුත් දැනුම ගත්තු අය ඉන්නවා. එතකොට දැන් ඔයාලට මම පෙන්නන්නම් මගේ වැනිලා වගාවේ ස්වභාවිකවම ස්ට්‍රෙස් වෙලා මලක් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ මල. හොඳයි යාළුවනි, මම දැන් පෙන්නන්නම් මේ වැනිලා මල කොහොමද පරාගන කරන්නේ කියලා. මොකද ලොකුවට මෙතන පෙන්නන්නේ නැහැ. මම ඉදිරියේදී ඒවට වීඩියෝ අවශ්‍ය නම් ඒ වගේ එනවා. මේක පොඩි හැඳින්වීමක් සඳහා විතරයි පෙන්වන්නේ. මොකද වෙන සමහර අය කියන්න පුළුවන් මේක වෙන කොහෙන් හරි ගත්තු වීඩියෝ එකක් මලක් කියලා. නෑ, මේක මගේ වගාවෙම තියෙන එකක් කියලා පෙන්වන්න ඕන නිසායි මම මේ විදිහට කරේ. ඉතින් අනුරාධපුර ආශ්‍රයේ ඉන්න සියලු දෙනාට මේක හොඳ අවස්ථාවක්. වැනිලා වගාවත් දියුණු කරගෙන යන්න ඉදිරියේදී එවැනි වීඩියෝත් මම ගේනවා. එතකොට මෙන්න මේ වගේ ඔයාලට දැනුමක් ලබා දෙනවා. ඒ වගේම පහුගිය කාලේ බයෝගෑස් සම්බන්ධව වීඩියෝ සීරීස් කීපයක් ගෙනාවා. ඊට අමතරව තව වීඩියෝ ගෙනාවා. ඉතින් මේ බයෝගෑස් ගැන කතා කරද්දී අපේ රටේ පහුගිය කාලේ ගෑස් නැමැති ගොඩක් අය ප්‍රශ්න ගැටලු වලට මුහුණ දීලා තිබ්බා. ඒ අවස්ථාවල් වලදී මට පුළුවන් උපරිමයෙන් මම එයාලට උදව් උපකාර කරලා තියෙනවා. අපේ රටේ යන එක හෝ ඩොලර් එකක් නැවතීම තමයි මගේ අරමුණ වෙන්නේ. එතකොට ඔයාලා මේ තියෙන ස්වභාවික සම්පත් වලින් උපරිම ප්‍රයෝජන ගන්න ඕනේ. බයෝගෑස් ගැන කතා කරද්දී ඔයාලට මේ කරගන්න අවශ්‍ය දැනුම ඔක්කොම මම ලබා දීලා තියෙනවා. එහෙම තවත් අවශ්‍ය නම් මට කෝල් එකකින්
කතා කරලා එහෙම දැනුම දෙන්න පුළුවන් ඔයාලට අවශ්‍ය නම්. හැබැයි සමහර මිනිස්සු ඉන්නවා කියන්න කනගාටුයි. මාව නොමග යවමින් මගේ දැනුම ලබාගෙනත් තියෙනවා. ඉතින් ඒයට මම කියන්න ඕනේ මම එහෙම අය නොමිලේ දැනුමක් ලබා දෙන්නේ නැහැ. ඔයාට කරගන්න අපහසු නම් මම ඇවිල්ලා කරලා දෙනවා. එහෙම කරලා දීලා තියෙනවා ගොඩක් සාධාරණ මිලකට. එහෙමත් නැති අයට කරගන්න පුළුවන් නම් එතනින් එහාට අවශ්‍ය උපදෙස් මම ලබා දෙනවා. හැබැයි ඒකට සුළු මුදලක් අය කරගන්නවා. මොකද නොමිලේ සේවාවක් ලබා දුන්නාම අපේ මිනිස්සුන්ට කිසිම අගයක් නැහැ. ඉතින් එහෙම දීලා මගේ කාලය මහන්සිය ශ්‍රමය නැති කරගෙන මම උදව් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ වංචාකාරයින්ට කපටින්ට අසු වෙන්නේ නැතුව මේ වැඩ කටයුත්ත කරගෙන යන්න මම එහෙම තීරණය කරලා තියෙනවා. ඒ වගේම ගාල්ල මාතර හම්බන්තොට වගේ ප්‍රදේශ වලින් කතා කරලා තියෙනවා. ඉතින් එකකට දෙකකට යන්න බැරි හින්දා වැඩ කටයුතු මගේ ඇරලා තියෙනවා. ඉතින් කිහිපයක් එකතු වුණොත් අපිට ඇවිල්ලා කරලා දෙන්න පුළුවන්. වයරින් වැඩ කටයුතු නම් බාර අරගෙන කරන්නේ නැහැ. මොකද ඒක දවසකින් දෙකකින් නිම කරන්න බැරි කාර්යයක් නිසා. ඉතින් මම දැනට මගේ ගුරු වෘත්තියත් එක්ක නියැලෙන නිසා මට මේ දේවල් කරගන්න බැරුව යනවා. ඉතින් මම ඔයාලට අවශ්‍ය දැනුම ලබා දෙනවා. මොනවා හරි වීඩියෝ එකක් අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාන්න. මට තියෙන පහසුකම් මත තියෙන අවස්ථාවන් මත ඔයාලට ඒ දේ කරලා දෙන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම කරලා දෙනවා. මග හරින්නේ නැතුව. ඉතින් යම් දෙයක් කරන්නේ නැත්නම් ඒකට යම් කිසි අපහසුතාවයක් තියෙන නිසා තමයි මම කරලා දෙන්නේ නැහැ. එහෙම නැතුව ඔයාලගේ කීම මග හරිනවා නෙවෙයි. ඒ වගේම තමයි ගොඩක් අයගේ කමෙන්ට්ස් මට මගේ ඇරිලා තියෙනවා. මොකද මම YouTube channel එක පැත්තේ ගිහින් ගොඩ කාලෙකින් බලපු නැති නිසා එයාලට නිවැරදි පිළිතුරක් ලැබෙන්නේ නැත්නම් ඒ සම්බන්ධව නැවත මේ වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ඔයාලට මම පිළිතුරක් ලබා දෙනවා. එහෙනම් දිගටම රැඳිලා ඉන්න channel එකත් එක්ක නැවත අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. එතෙක් සියලු දෙනාට සුබ දවසක්.